මේ අර්බුදයෙන් අපේ රටේ ජනතාවත් අපේ රටවත් මුදවා ගැනීමේ අභියෝගය ජාතික ජන බලවේගයේ බාරගෙන සූදානම්. එනිසා අද දිනේ අපි තබන ලද මේ අස්සන සහතික වශයෙන් ජයග්‍රහයි අස්සනක් බවට අපිට පරිවර්තනය කළ හැකි. මොකද අද අනෙක් කඳවුරු එක එක කණ්ඩායමට බෙදිලා කැඩිලා එක එක කුණු එකතු කරන තත්ත්වයකට පත් වී තිබෙනවා. මේ මැතිවරණ ව්‍යාපාරය ජාතික ජන බලවේගය අවුරුද්දකට එකහමාරකට කලින් අපි පටන් ගත්තේ. අපි ඉතාමත් ශක්තිමත්ව සංවිධානාත්මකව මහා ජනතාව දැනුවත් කරමින් අද දක්වා මේ ගමන දියත් කරලා තිබෙනවා. අපිට තව දින මාසයකටත් චූටි කාලයක් වැඩියෙන් තමයි දින ඉතුරු වෙලා තිබෙන්නේ. මේ දින කීපය තුළ අපිට ඉතාමත් ශක්තිමත් ලෙස මේ මැතිවරණ ව්‍යාපාරය මෙහෙවිය හැකි. ගම දක්වා ප්‍රබල සංවිධාන යාන්ත්‍රණයක්, එවගේම සියලුම ශේෂ්ත්‍ර නියෝජනය වෙන පරිදි සංවිධාන යාන්ත්‍රණයක් සහ ජාතික ජන බලවේගය සතුව ප්‍රබල කණ්ඩායමක් ඉන්නවා. ඒ නිසා මේ මැතිවරණය සහතික වශයෙන් ජයග්‍රහණ කළ හැකි මැතිවරණයක්. ඉතින් ඒ මැතිවරණයෙන් පසුව මේ රට ගොඩනැගීමේ අභියෝගයත්, අපේ රට පොහොසත් රටක් බවට පත් කරන අභියෝගයත්, ජනතාවට ලස්සන ජීවිතයක් උරුම කර දීමේ අභියෝගයත් ජාතික ජන බලවේගය බාරගන්න සූදානම්. නිසා අද තබන ලද මේ අස්සන මේ ජනාධිපතිවරණයේ ජයග්‍රහයි අස්සන බවට පත්වන බව නිසාකයි.